මම ඇත්තටම කැමතියි මේ Yes Theory කියන YouTube channel එකට. ඒ කට්ටිය concept එක හරි වෙනස්. ඒක බල බල ඉද්දි මට තේරුණා ඒ කට්ටියගේ ඉනර් සර්කල් එකෙන් ඈත් වෙලා අවුටර් සර්කල් එකක ජීවත් වෙනවා කියලා. ඕක ඔහොම මේවා කරද්දි මට තේ එකක් බොන්න යන්න හිතුණා. තේ එක හැදෙනකොට තමයි මට තේරුණේ අපි තේ එකක් බොන්න වුණත් යන්නේ එකම සර්කල් එකේ කට්ටියක් එක්ක කියලා. ඒක අපේ පවුලේ කට්ටිය වෙන්න පුළුවන්, එක්කෝ අපේ ගෙදර කට්ටිය වෙන්න පුළුවන්. ඒ ඇරෙන්න අපි පාරේ හම්බ වෙන මිනිස්සු එක්ක තේ එකක් බොන්න යනවද? නෑ. අපි හැමදාම ජීවත් වෙන්නේ එකම සර්කල් එකක් අස්සේ. අපි කවදාවත් කැමති නෑ අපේ කම්ෆර්ට් සෝන් එකෙන් එළියට ගිහිල්ලා වෙනම අවුටර් සර්කල් එකක ජීවත් වෙන්න. ඒත් අපිට බැරිද? ඇත්තටම අපිට බැරිද අවුටර් සර්කල් එකක ගිහිල්ලා අවුටර් සර්කල් එකේ ජීවත් වෙලා තේ එකක් බොන්න? සෝ මම වැඩ ඇරලා ආවේ. පට්ට මහන්සි. දැන් වැඩ ඇරලා ගෙදර ආවට මං දැන් ආයෙ අනිත් පැත්තට යන්න ඕනේ. කැම්පස් එකට. ඒ කියන්නේ හොස්ටල් එකට. හොස්ටල් එක බෝඩින් එක. බෝඩින් එකට ගිහලා මොනවද වැඩ වගේක් තියෙනවද ගන්න. මහන්සි. ඒ කියන්නේ මම මුලින්ම ගන්න යන්නේ කොෆි එකක් බොන්න යනවා. මම මේ කොෆි බොන්න යන්නේ නෑ හැම වෙලේම. කොෆි එකක් බොන්න යනවා. මං කොෆි එකක් බොන්න යන්නේ ස්ට්‍රේන්ජර් කෙනෙක් එක්ක. හරි. පොඩි ප්‍රශ්නයක් තියෙනවා අහන්න. මම පොඩි කන්ටෙන්ට් එකක් කරනවා හරිද? ඔයා කැමතිද මාත් එක්ක කොෆි එකක් බොන්න? බිසි මුකුත් නෙවෙයි. එහෙම නෙවෙයි මං කන්ටෙන්ට් එකක් කරනවා නිකන් මේ මිනිස්සු අර ඉන්ටරැක්ට් වෙනවනේ කට්ටියත් එක්ක. දැන් අපි හැමදාම එක සර්කල් එකකනේ ඉන්නේ. ඔව්. I would love to මචං. බිසි. මට පොඩ්ඩක් රෂ් එකක් තියෙනවා පොඩි. මොකද මේ මේ ගමන්ම මේ කැම්පස් එකේ තියෙනවා මේ ක්විස් එකක් දාන්න. ඔව්. ආ එල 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 එල. නැත්තම් අනිවාර්යෙන් එනවා මං මේ යුනික් කන්ටෙන්ට් එක. අම්මා. සොරි මේ ඒ අවුල නෑ අවුල නෑ. මේ මොකද මේ? Yeah, okay. Okay, thank you. Okay, bye. Bye. Nice to meet you. Brother, මේ මම පොඩි කන්ටෙන්ට් එකක් කරනවා හරිද? ඒ කියන්නේ අපි හැමදාම මේ මිනිස්සු අර එක සර්කල් එක ඇතුලේ ඉන්නේ. ඒ කියන්නේ යාළුවෝ වුණත් එක සෙට් එකක් සෙට් වෙන්නේ බොන්න යන්නේ එක සෙට් එක එහෙමනේ. ඒක හින්දා මං අද පොඩි අර දැන් අපි දෙන ස්ට්‍රේන්ජර්ස් නැත් දෙනවා අපි දන්නෙත් නෑ. අපි අද හම්බුනේ. ඩ්‍රින්ක් එකක් නෑ බොනවා මම නිකන් ලයිෆ් එකේ දැන් අද මොකද උනේ කයියක් දාන්න සෙට් වෙනවා විනාඩි 10ක් පාලා. Are you down? විනාඩි 10ක් මේකෙන් කේසිද? වැඩේ අවුල් නේ. හරි අවුල් නෑ. හරි හරි. හරි පිස්සු අවුල් නෑ. මං කියන දේ ඇහෙනවද දන්නෙත් නෑ සද්ද එන මාව ගාන මං ගාව මයික් එකකුත් නෑ. සීන් එක මේකයි. ඔහුට දෙකක්ම දැම්මා. දෙකේම ඩයල් දෙක බෑ කිව්වා කොහොම හරි. එහෙම ඉතින් මිනිස්සුන්ට වැඩක් තියෙනවනේ දෙන්නම බිසි රෂ් එකේ හිටියා කිව්වේ. තව එක්කෙනෙක් මං try කරනවා බැරි වුණොත් එහෙම මං තනියම හරි බොනවා. මං තව කෙනෙක් හොයනවා කිව්වට මගේ තිබ්බ කම්මැලිකමයි මගේ තිබ්බ ලැජ්ජාවත් එක්ක මං තව කවුරුත් හෙව්වේ නෑ. ඒත් මගේ තිබ්බ ආතල් එක ගන්න මං ගිහිල්ලා බින් චුන් එකට බීමක් බිව්වා. එහෙම තමා. හැමදේම හරියන්නේ නෑ. හැබැයි හැමදේම හරියනකම් හරි විදිහට ගෙනියන එක තමා හරිම දේ. සෝ කිසිම දෙයක් හරි ගියේ නෑ කියලා නවත්තන්න හොඳ නෑ..